ඉන්ෆර්මේෂන් නීමනි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලන්ට අදත් අරගෙන ආව සුපිරිම cloud mining site දෙයක් ගැන වීඩියෝ එක. වීඩියෝ එකට යන්න කලින් මට ඔයගොල්ලන් දෙයක් කියන්න තියෙනවා. ඔයගොල්ලන් හැමෝම දන්න දර්ශනී මනි YouTube channel එක delete වෙලා තියෙනවා. ඒ හින්දා දර්ශනය යාගේ ඉදිරියේදී ගේන ඊමනි වීඩියෝ ඔක්කොම දාන්නේ දර්ශන mix කියන YouTube channel එකේ. ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා දර්ශන mix කියන YouTube channel එකත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් දර්ශනය ඉදිරියේදී ගේන හැම වීඩියෝ එකම බලන්න. ඒ හින්දා දර්ශන mix කියන YouTube channel එකත් එක්ක දැම්ම එකතු වෙන්න. තාමත් ඉන්ෆර්මේෂන් ඊමනි YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රත් පාට subscribe button එක click කරලා දැම්ම එකතු වෙන්න. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආපු cloud mining site දෙක මම පළවෙනිට කතා කරන Slim cloud mining site එක ගැන. මේ site දෙකේම register වෙන්න අවශ්‍ය link එක මම පල්ලෙහා comment box එකේ description එකේ මගේ Telegram channel එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් මේ තුنين කැමති එකකට ගිහිල්ලා link එක click කරලා register වෙන්න එන්න. ඔයගොල්ලන් link එක click කරලා ආවට පස්සේ මේ විදිහට interface එකක් වෙන්න. පල්ලෙහා ඒගොල්ලන්ගේ විස්තර වගේක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒවා කියවන්න. මම මේක register වෙන්නේ කොහොමද කියලා පෙන්නන්න. මෙතන register කියන එක click කරන්න. මෙතනට ඔයගොල්ලෝ මුලින්ම user name එකක් දෙන්න උඩට. ඊට පස්සේ email එකක් දෙන්න. ඊට පස්සේ password එකක් දෙන්න. ඒ password එක නැවතත් මෙතනට දීලා දැන්ට tick එකක් දීලා I am not robot කියන එක click tick එකක් දීලා මෙතන register click කරන්න. මම මේ register වෙලා ඉන්න හින්දා මම දැන් log වෙන්න. site එක ඇතුළේ log වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට interface එකක් එන්නේ. මෙතන ඔයගොල්ලන්ගේ උඩින් user name එක තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට gigahertz power free 100ක් ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. register වෙන හැමෝටම ලබා දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ gigahertz power 100න් ethereum bitcoin cash dogecoin කියන coin තුනෙන් කැමති එකක් mine කරන්න. මම නම් කියන්නේ dogecoin mine කරන්න කියලා. ඔයගොල්ලන්ගේ මෙතන 100ට බිඳුවක් විදිහට තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා දැන් මගේ mining වෙන්න එක නැවතුණා. ඔයගොල්ලන්ට මේක 100ට 100ක් යනකම් ඇදන් යන්න. එතකොට ඔයා gigahertz power 100න් gigahertz power 100න් ඔයාලට පේනවා දැන් මේක mine වෙන්න ගන්නවා. ඒ විදිහට ඔයගොල්ලන්ට mine කරන්න ගන්න පුළුවන්. මෙතන උඩ තියෙනවා Bitcoin Litecoin කියලා. ඒ දෙක mine කරන්න බෑ. ඒ දෙක mine කරන්න මේක deposit කරන්න එනවා. මම ඒක ගැන කියන්න. ඊට කලින් මම ඔයගොල්ලන්ට කියන්නම් මේකේ ෆ්‍රීම අපිට mining speed එක වැඩි කරගන්න පුළුවන්. ඒකට ඔයගලන්ට යන්න වෙනවා මෙතන තුන්වෙනි එකට. මෙතන ඔයගොල්ලන්ගේ referral link එක තියෙනවා. ඔයගොල්ලන්ට තියෙන මේ referral link එක share කරලා ඔයගොල්ලන්ට මේකට කට්ටිය හඳුන්වා දෙන්නේ. ඔයා හඳුන්වා දෙන එක්කෙනෙක්ට ඒගොල්ලන් gigahertz power 5ක් free ලබා දෙනවා. ඔයා 10ක් හඳුන්වා දුන්නොත් gigahertz power 50ක් ඒ ස්පීඩ් එක ඊට පස්සේ ඔයාගේ මෙතෙන්ට ආවිල mining speed එක වැඩි වෙනවා. මේකේ තව deposit කරලා mining speed එක වැඩි කරගන්න පුළුවන්. Bitcoin මෙතන deposit කියන එක click කරලා මේගොල්ලන් මෙතන create wallet එකට ගිහිල්ලා මම පෙන්නන්න. ඊට පස්සේ ඒගොල්ලන් මෙතන address එකක් දෙනවා. මේ address එක copy කරලා ඔයා deposit කරන bitcoin ගන්න මේක deposit කරන්න පුළුවන්. නැත්නම් ඔයාලන්ට පුළුවන් litecoin dogecoin bitcoin cash ethereum perfect money pay එකෙන් ඕන එකකින් deposit කරන්න පුළුවන්. මම කියන්නේ මේක දැම්ම deposit කරන්න යන්න එපා. risk එකක් ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් විතරක් deposit කරන්න. මේකේ මම withdraw එක පෙන්නන්නම්. ඔයා මේකේ withdraw ගන්න dogecoin වලින් නම් මෙතන withdraw කියන එක click කරලා මෙතනට මේ ඔයගොල්ලන්ගේ dogecoin address එක මෙතනට දීලා එතන withdraw කරන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට පුළුවන් මේක USD වලින් මේ withdraw කරන්න මෙතන exchange for US dollar කියන එක click කරාට පස්සේ මට මම පෙන්නන්නම් මගේ තිබ්බ dogecoin ටික USDT වලට මෙතන convert වෙලා තිබ්බා. ඒ විදිහට පුළුවන් ඔයගොල්ලන්ට withdraw ගන්න pay එකට perfect money එකට. මේකේ මේ site එකකින් දැන්ට මෙච්චරයි කියන්න තියෙන්නේ. ඔයගොල්ලන් දැම්ම මේකට register කරලා free ම වැඩේ කරන් යන්න. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මං ගෙනාව අපු ඊළඟ mining site එක මොකක්ද කියලා. මම ඔයගොල්ලන්ට අරගෙන ආපු දෙවෙනි cloud mining site එක තමයි Blue Magic cloud mining site එක. ඔයගොල්ලන්ට පේනවා මේකේ register වෙන හැමෝටම gigahertz power 100ක් free ලබා දෙනවා. ඔයගොල්ලන් පල්ලෙහා තියෙන link එකෙන් ඇවිල්ලා මේකේ register වෙන්න පුළුවන්. මෙතන registration කියන එක click කරන්න. click කරලා පස්සේ ඔයගොල්ලන් මේ විදිහට interface එකක් පෙන්නන. මෙතන උඩින් user name එකක් ඉල්ලනවා. ඊට පස්සේ ඔයගොල්ලන් පාවිච්චි කරන email එක මෙතෙන්ට දෙන්න. නැවතත් මේ email එක මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ මෙතන stone password එකක් දීලා ඒ password එක නැවතත් මෙතෙන්ට දෙන්න. මෙතෙන්ට tick එකක් දාලා I am not robot කියන එක click කරලා registration කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ account එකට ඔයා log වෙයි. මම දැන් මේ register වෙලා ඉන්න හින්දා මම මගේ account එකට log වෙන්න. site එක ඇතුළේ log වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට interface එකක් පෙන්නයි. මෙතන ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ mining කියන එක click කරන්න. mining කියන එක click කරාට පස්සේ මේකේ coin mine වෙන තැනට යනවා. මේ විදිහට ඔයගොල්ලන්ට mining කරන්න පුළුවන් coin ටික පෙන්නනවා. මෙතන coin 6ක් තියෙනවා. Bitcoin, Litecoin, Bitcoin Cash, Dogecoin, Ethereum, USD කියලා. මෙතන ඔයගොල්ලන් කැමති එකක් තෝරලා mine කරන්න. මම මේක USD mine කරන්නේ. මෙතන අර කලින් site එකේ වගේ බිඳුවේ තියෙන්නේ. ඔයගොල්ලන් කැමති එක තෝරලා 100ට 100ක් යනකම්
ඇදගෙන යන්න. එතකොට මයිනිං වෙන්න පටන් ගන්නවා. මේකේ මේ විදිහට තමයි මයින් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන් ගිගාහර්ට්ස් පවර් ෆ්‍රී ඒගොල්ලන් 100ක් ලබා දෙනවා. මේක ඩිපොසිට් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මයිනිං ස්පීඩ් එක වැඩි කරගන්න. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඩිපොසිට් කරන්න කියලා. මෙතන ඩිපොසිට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා USD නම් ඩිපොසිට් කරන්න. මෙතනින් ඩිපොසිට් කරන්න ඕනේ. නැත්නම් Bitcoin, Litecoin වගේ coin නම් මෙතන මේ පැත්තට ඩිපොසිට් කරන්න ඕනේ. මෙතන USD ඩිපොසිට් කරනවා නම් ඔයා පේද පර්ෆෙක්ට් මනීද කියලා තෝරන්න. ඊට පස්සේ මෙතන මිනිමම් ඩිපොසිට් එක USD එකයි තියෙන්නේ. ඒක ක්ලික් කරලා පේ කියන එක දීලා ඩිපොසිට් කරන්න පුළුවන්. මෙතන නැත්නම් Bitcoin, Litecoin වගේ නම් මෙතනින් තෝරත හැකි. මෙතන Bitcoin දීලා දුන්නාට පස්සේ මෙතන create wallet කියලා එනවා. නැත්නම් මේ විදිහට එනවා. මෙතන copy කරලා ඔයාලන් ඩිපොසිට් කරන්න පුළුවන්. මිනිමම් ඩිපොසිට් එකක් මේකේ දීලා නැහැ. මං හිතන විදිහට ඕනම ගානක් ඩිපොසිට් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේක ඩිපොසිට් කරන්නේ. මම පෙන්නන්නම් ඩිපොසිට් කරන්න නැතුව කොහොමද මේකේ මයිනිං ස්පීඩ් එක වැඩි කරන්න කියලා. මෙතන ඇෆ්ලියේට් ප්‍රෝග්‍රෑම් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට එනවා. මෙතන ඔයගොල්ලන්ගේ රෙෆරල් ලින්ක් එක තියෙනවා. කලින් සයිට් එක වගේම ඔයගොල්ලන්ට පුළුවන් කට්ටිය මේකට හඳුන්වලා දීලා මයිනිං ස්පීඩ් එක වැඩි කරගන්න එක්කෙනෙක් හඳුන්වා දෙනවට මේ ගිගාහර්ට්ස් පවර් ඒගොල්ලන් දෙකක් ලබා දෙනවා. කලින් ඒ පහක් දුන්න මේ ගිගාහර්ට්ස් පවර් දෙකයි ලබා දෙන්නේ. ඔයගොල්ලන් පුළුවන් කට්ටිය හඳුන්වා දීලා මේකේ මයිනිං ස්පීඩ් එක වැඩි කරගන්න. ඒගොල්ලන් කවුරු හරි ඩිපොසිට් කරත් ඒකෙන් 106ක් ගිගාහර්ට්ස් පවර් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පේන ලෙවල් එක අනුව එක වෙනස් වෙනවා. ඒ විදිහට පුළුවන් මයිනිං ස්පීඩ් එක වැඩි කරගන්න. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද විත්ඩ්‍රෝ කරන්න කියලා. මෙතන විත්ඩ්‍රෝ කියන එක ක්ලික් කරන්න. විත්ඩ්‍රෝ කියන එක ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට එයි. මේකෙත් USD ද නැත්නම් අනිත් කොයින්ද කියලා තෝරන්න වෙනවා. USD නම් අර විදිහට මෙතන පේද පර්ෆෙක්ට් මනීද තෝරලා මෙතන account number එක දෙන්න දීලා විත්ඩ්‍රෝ කරන්න මිනිමම් එක තියෙන්නේ ඩොලර් එකක්. මේකේ අනිත් කොයින් වල විත්ඩ්‍රෝ කරනවා නම් කැමති කොයින් එක තෝරලා මෙතන මිනිමම් විත්ඩ්‍රෝ එක සතෝසි ලක්ෂ 1,50,000න් තියෙන්නේ. එතන amount එක දීලා wallet address එක දීලා විත්ඩ්‍රෝ කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ account එකට විත්ඩ්‍රෝ එක එයි. මේ සයිට් එක ගැන මෙච්චරයි දැන්ට කියන්න තියෙන්නේ. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. නොදන්න යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න.